Poliatec. Poliatec, ¿eh? දහයක් ගාව කෙනෙක් පවුල් තරුසි කියන. අයිය තරුසි පවුල් කියන දන්නවද? එයා ලොකුයි කිව්වනේ ඒක. තරුසි වගේ ලොකුයි කිව්වනේ. එහෙන එහෙන තරුසි කියන පවුකේ. හැමදාම බැටල්. හැමදාම බැටල්. लंका मांग इच्छर वाला ही नहीं है ना मांग क्लास से की इच्छर लाई नहीं ओ यार मां सामान्य विनाडी पहाड़ तो मैं वैडी मीन ओ हतराई पहाड़ इन के अति अति पस् दिन तीन अने आवाहो नावाहो पाड़म कर හරියටම 4යි 5යි දැන් වෙලාව අනිත් යාළුවට ගෙයි එනකන් අපි වැඩට ලෑස්තියමු සැරසෙන් වෙන් කියලා යා කියපු ගමන් දුවන්නවා දුවන්නේ හරි මැසේජ් එකක් දාන්න මේ පාරත් ඔයාලා අලුතෙන් ක්ලාස් එකට ආපු වෙන නිසා ෆෝන් එකෙන් ආපු අය පුතේ හරිද මේ බෝඩ් එකේ ලියලා තියෙනකෝ ඔයාලට පේනවා නම් විතරක් ඔව් කියලා දාන්න හරි ඉලක්කන් ටික රසන් මෙතන ඉන්න මැඩම් කෙනෙක් තමයි ඩිවි ඔ ए विषय आता है कि आप भी ऐसे बताते देखल और ये तो बेकार है नहीं अभी तेरे प्रधान प्रश्न अंक देख ये ना वैट पटांग कमु की बात फोन नहीं करेंगे ना इतने बड़ा क्वेला है ना और आप देंगे ये ना कहाँ का प्रश्न है बड़ा क्यों ओ ओ कम रे हदा हदीसियक में हदीसियक माटा हदीसियक नहीं एक मिनट बैठकर विषयता देखाभ्यास इंटरवल खाली देवनी गाने मगे हदान मट खाली हदानी पुलवाणा मट खाली हदान पुलवाणा ट्राई कदाल मट खाली पुलवाणा देवनी गान देवनी एक ओण बलागा बलागा रथ पैन कुदाना पास हरदागा वेड पटांग पोत पोडा बलागा मंग गान कीवन मंग कीवन हर मसाई मे वेपुर अट श्रेणीय शिशुन आगने तिहकट नैने इंग्लिश वचन हतलिया क्लिवीमट दुनिट एक शिष्य वेरदी अट लिव वचन संख्या पहत दी वेडे पड़ा कमारे मग मेल इलाक दिना फिर दिना दिना बहुमारे तेरक देखनेमा हलियन मकन हलियन मकन आय मकन आलिए वर दिन ओ वर दिन ऐ इलाक दीला मे पल्ले हांग तीनवा मे लमाई तीसते मुना डिक्टेशन ओने दुनाट पास वेरदी वचन का दास या कुछ यात्रा विसी नवे तेरदी
हाथ ले मिसना कर दिया लिया अभी मोली मामा के पता मैं इलाका नहीं का मगर करान पीली वाला कटन लिया आगान ना बेना माँ नेतु वो मैं का वोंता पात्र सटना के कलर दान गियो तड़े अमार हुई एक आक पैर दोनों तेम आये रेडे माउल लेनो मैं इलाका नहीं के पीली वाला लिया आगान ना पेंसल आग गान ना पेंसल है लियम मागे तक पेंसल है लियम एक ऐसे विषय नावे पिटुआ विषय ताई देखा अभ्यासे देवनी गान है इस तरह हम देंगे आडू में को होया गाने पाए में की पहाड़ वाड़ा आडू ये बनाया था बते दहाई टा आडू ये बनाया नहीं दहाई पौड़ी वाट लिया कम या देवनी गान वही इलाका टेका लिया करने नॉन अब बालों में कोला हाथी नॉन क्यों ओ दोलाहे वाले का क्या कहानी पाने में बैठ का मैं कता कहना कता मटर लेसी दोलाहे देखा तिब्बा आधा लेसी हो गोली इन्नो आने दाह तूने वकियत तीनों मात पड़ा बर्न मात ते काक देख का दाह तेरा काम लिया හොඳට බලන්න තව එකක් තිබ්බොත් එඩේ වල පහළවේ දෙක 16 16 පහළ ඉස්සල්ලම කියන 16 ආයි නෑ නේ 16 1යි තියෙන්නේ ඔයගොල්ලෝ බලන්න පුතා අනිවාර්යෙන් පොතෙන් බලන්න අපි වගේම බල බල හැමදේ 17 11 11 කොහේ හරි තියෙනා තියෙන හම දැකල හරියට හරි 17 दहाटे अंतिम पहले एकाती ना देखाई देखाई दहाटे देखाई आने होंडा ये बोलो हम दामों क्लास सेटेन वाले में पढ़ बुकानो हर लेसी ना तो विराश हम वही किनका लिया कर पिसने पिसने नहीं बत पढ़ा बन सेक එකක් මග යරන තරී කරදර අයක හොයා ගන්න බෑ දෙකේ දෙකයි 22 යෝ පොඩි ඉරක් ගහවත් හොයන්න පුළුවන් 22 ඒව නෑ 23 ඒවා 1 2 3 3 3 දෙකක් තියෙන්නේ නේ ඒ දෙන්නව නම් මා දැක්ක ඒ දෙක ගන්න දෙක්කම තියෙන්නේ विषय आते रहते का पढ़ी बटली आने विषय पहले वाते ही ना एकाई तीन ने एकाई तीन बालन उन्हें बत विषय हाया हाय रही मारू मारू बहुत मस्त है मंदर ऐसे ही ना है मंदर आगे ऐसे ही नहीं मिलेगा विषय आते हुए देखा विषय आते हुए देखा क्या मान देखा सावध तीन हो जाता हाँ देखा हाँ देखा देखा तीस सेकाई तीस पाहा में बैठ देगा कि ना तो मुंह स्कॉल यावन नहीं आया पा तीस पाक में ये तो वाचर पाई धारे तब तीनों तो बालना बैठी है कब रोड ऑनलाइन फंक पॉइंट इतने हमें तो ये ना जाते हमें तो लामा ही मेट का हर दिन के बाला गाने विद्या तीनों मैं इलाका टिक गाना कर क्या देखा तो ना हाथर पहाड़ है या हाथर अटर नवे दहाई एक रात रात दातुम दातर पहाड़ वो दासे दात दाट दाना विस्तर विषय के विषय का विस्तर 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 नवे एक का कड़ू क्या ਕਿੰਨਾ 10 1 2 12 1 ਮਤਲਬ 3 ਮਾਰਦਾ ਬਾਕੀ
ළමයි මේකේ බා මෙයාලා කියනවා 31 වලු අඩු එකක්. මම බලන්න. එයාලා එංගා. 31 හරි පුතේ. හරි හරි හරි. 31 ව තුනක් තියෙනවා. ආ ඔකේ 31 ව තුනක්. හරි හරි. බොහොම ස්තෝතියි. ඒ හොයා ගන්න. එදත් ඉතින් ඔයගොල්ලෝ මේ ඔන්ලයින් එකකින් ඉඳලා තමයි එදත් කිව්වේ. අයෝ කරු හිටියන්නේ. අයි මෙයාලා හිටියේ. ඉතෝට ගමතකුණාද? අග ඉලක්කම් කියන්න. 31 3 ඊට පස්සේ ඉතෝට කියන්න. 32 35යිද? මේ ගණන් කරලා බලන්න පුතේ ඉලක්කම් 30ක් තියෙනවද කියලා බලලා ඉන්න දාන කලින්. 30ක් තියෙන්න ඕන. දැන් 30 කරන්නේ. එහෙනම් දාමු. මේකේ තියෙන්නේ කොහොම හරි 10 ඉඳලා 30ට. මෙච්චර ඉලක්කම් ගොඩක් මේකේ තිබ්බට පල්ලට ගන්න ඕනේ රූල් 6යි මේකේ. හැබැයි මේක දිගට ගොඩක් එනවා. 1 2 3 ඔච්චර යවන්න. ඕනේ නෑ. ඇයි මේකේ තියෙන්නේ 10 ගණන් තියෙනවා 20 ගණන් තියෙනවා 30 ගණන් තියෙනවා. එච්චර නේ තියෙන්නේ. 1 2 3. හරිම සරයි. හා වොන්තය. නැට්ට කියලා ලියා ගන්න. නටුවනේ. අපි කියන්නේ එහෙමනේ. පත්‍රය පත්‍ර ඈ පිටු පත්‍ර කොළ. එහෙනම් මේක පුරවන්න යන්නේ. ඇයි දැන් අපි මේක පුරවන්නේ? ඇයි පුරවන්නේ? නෑ මං ගියා පුරවන්නේ. ඇයි මේක දැන් අපි? ආ රෝමිනකන් එක කියවන්නේ. මෙම දත්ත වොන්ත පත්‍ර සටහනක දක්වන්න කියලා කියනවා. එහෙනම් මෙහෙමයක් ගහගත්තා. හදන්න අනිවාර්යයි. ඔයගොල්ලෝ හදනවා මං ඉන්නම් මේ ෆෝන් එකෙන් හදන ඇත් හදලා මැසේජ් එකක් දාන්න පුතේ. හදලා හදන හදා ගන්නකන් ඉන්න. වැඩේ ඉවර වෙනකන් ඉන්න. ඉවර වුණාම දාන්න මැසේජ් එක. මට වැඩිපුර කතා කරන්න පුළුවන් වුණේ ඔයගොල්ලොත් එක්ක කතා කරලා. ගෙදරට කෝල් ඇද්දිල කියන තරුසි ඉවරයි කියේ. दहाई दाह हाथ कमा जाए मुझे तेरा दिन है ना मुझे दान निपा जाए हाँ वो हाँ मो ऐति अंता मैं काय देखा ही तुना ही हतरा ही पहाई हाया ही हताई हटाई नवे ही दहे ही कुलाई दुलाई दहा तुना किला का परासे था तो दिवरा यां ये पाई चल चल काल बोले नॉन है मेरे विसी गाना नहीं मम्मी तो अभी ना दबा बड़ा गानो इसी एक विसी आतर मैं वाकिंग दान बोलते हैं अरे इलाके में एकड़ हम बिलाये में दाना मैं तो ना विसी तीन है ना इतने टेके सुना दान है अरे तीन वाट हरियाणा दान नोट ये पौड़ी वाला तीन हातर विसी पहाड़ तीन है ना मैं एक कम इलाके में दीपारा थी बहुत दीपारा क्लियर नोट हाय विसी हाथे देखा हाथ हाथ मम्मी लंगा लंगा लिए ना मारी डमा दिन नवे देखा नवय नवय හොඳයි මරු මරු නියමයි 31 32 35 මට මේක ෂුවර් නෑ 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 කොබන් ඉතුරු දෙක හා 31 31 31 आयत मां बालना नॉट मेक ऐ ये बालन एक आखरी अड़ों ने तिबागे सांपोन लाखों में देने सांपोन लाखों में देने में नहीं आपत इन्दा तिहार तीनों दिक्कत बालन इस देखा विस्तुना विचार तो विस्पा विचार विचार विस्तुना में ती हरी ठा हरी रोमी लाखां का हरी आ मैं हरी ने लिया ना उन्हार අම්මට සිටිනේ යතුරු ලියන්න නැද්ද යතුරු මලීෂා කියනවා එහෙම ඒ අම්මා වල ගන්න එපා ඔකනේ අයියා වගේ අල්ල ගන්න බෑ යතුරු මේක පුතේ කොයි ලක්කමද ගන්න ඕලා ඔයාලට ඕන එකක් ගන්න පුළුවන් මේක අවුලක් නැහැ කැමති එකක් ගන්න මට ඒ තුන කියමු 29 ගන්න මම මෙහෙම ලියනවා 2 9 යනු 29 වේ ඕන එකක් ගන්න අපි හැමිට යන්න රෝමිලක්කන් දෙකට එනවා
හදලා ඉවරයි ප්‍රශ්නයක් නැහැ බලන්න ඉන්න මේ උඩ ටික දැන් මකනවා මේකේ තිබ්බ අමාරුම වැඩේ මොකද්ද මේ ඉලක්කම් ටික දෙලිට අදා ගන්න එක නෑ දැන් මේකනේ පාඩම ලේසුනහම අමාරු වැඩකුත් දෙන්න බෑ මොකක් හරි එකක් ඕක තමයි ඉඳි දිවල තියෙන අමාරු වැඩ ආ මේ මට මේ උත්තර ටික කියන්න ළමයි ඔයගොල්ලොත් එවන්න ඕන අන්න දෙවෙනි එකට ශිෂ්‍යයෙකු වැරදි විසින් වැරදියට ලියා ඇති අඩුම වචන ගන්න අහන්න අඩුම වචන ගන්න අඩුම හොඳම ළමයා මෙයානේ 10යි අන්න උත්තර ඕන දෙවෙනි එක නම් හරි තුන්වෙනි කොටසට යන්න මම කියවන්න ශිෂ්‍යයෙකු විසින් වැරදියට ලියා ඇති වැඩිම වචන ගන්න වැරදියේ වැඩිම ගාන කීයක් තිබ්බද 35යි 35යි මේ මේ මොන ගානද වැඩිම ගාන වැඩිම ගාන හතරවෙනි කොටස වැඩේ ලේසි හරිම ලේසි ශිෂ්‍යයෙකු විසින් වැරදියට ලියා ඇති වචන සංඛ්‍යාවේ පරාසය පරාසය අඩු කරන්න ඕන කීයෙන් කියද්ද 35ෙන් 10ක් කීයක් දෙන්නේ 25යි හොඳ වෙලාවට තව ප්‍රශ්නයක් දීලා තියෙනවා ඒක කියලා දෙන්න එක කියලා දෙන්න කීවෙනි කොටසද ඒක පස්වෙනි කොටස මේක තේරුම් නැහැ කිව්වනේ පුතේ තේරුම් නැති එකේ ප්‍රශ්නේ ලියාගත්තා නම් හොඳයි කියලා හිතනවා මට තේරුම් නැත්නම් ප්‍රශ්නේ ලියාගමු දත් වැඩියෙන්ම හා අඩුවෙන්ම වැඩියෙන්ම හා අඩුවෙන්ම පිහිටා ඇති 10ේ කාණ්ඩ ප්‍රශ්නේ ලියනම ලියමු ළමයි මේ වෙනස් ප්‍රශ්නයන් නිසා ලියන්න ලියමු පිහිටා ඇති 10ේ කාණ්ඩ ප්‍රශ්නේම ලියුවේ පොතේ තියෙන එකමයි කාණ්ඩ කාණ්ඩ අකුරු අකුරු බැලුවේ කාණ්ඩ පිළිවෙලින් ලියන්න එක අකුරක්වත් අඩු වෙන්නේ නැතුව පොතේ තියෙන එකම කටුවට පිළිවෙලින්නේ පිළිවෙලින් මේ මට වඩා කැතර අකුරු ලියන්න බැරි වෙයි ඈ හරිද මම තමයි ඒක හැමදාම කියනවනේ මම තමයි ඒක ආයේ ඉතින් පොතේ තියෙන ප්‍රශ්නේ ඔච්චර ලියන්න දෙයක් නැහැ පොතේ තියෙනවනේ නේද පුතේ හරි ඉන්නෝ ඒක වැඩක් නැහැ අහගන්න 10 දත්ත වැඩියෙන්ම හා අඩුවෙන් තියෙන 10ේ කාණ්ඩන ලියන්න කියන්නේ මම වට මේකේ තියෙන 10ේ කාණ්ඩ ටික වෙන් කරලා දෙනවා හරි දැන් වා හොයා ගන්න ඕන 10 කාණ්ඩ ටික වෙන් කරලා දෙනවා පළවෙනි 10 කාණ්ඩේ තමයි ඔතන දැන් අඩුම තිබ්බේ 10යිද පුතා 10 සහ 20 එකක් හරිද 10 20 එතකොට මෙතන ගන්නෙ මෙහෙමයි 10 සහ 20ට අඩු ඒවා මේකේ ගන්නෙ 20 යන්නේ ඊළඟටනේ එතකොට මේක ඉස්සරහම ලියන්නත් දෙනවා මේ ටික ලියානේ 10 සිට මේකට අයිති වෙන්නේ 20 දක්වා අන්න හරි තේරුණානේ 20 දක්වා යනවනම් මොකද ලියන්නේ 10 තියෙනවා මගේ පුතා දැන් 20 එන්නේ නැහැ මේ දක්වා කියලා ලිපහා 20 එන්නේ නැහැ 20 එන්න නම් ලියන්න ඕනේ මොකද්ද ඔක තෙක් කියලා ලියන්න ඕනේ එහෙනම් 20 එනවා තෙක් කියලා මේ කාණ්ඩ ටික මුලින්ම ලියා ගන්නකෝ ඉස්සරහම පළවෙනි කාණ්ඩේ 10 ඉඳලා 20ට අනිත් එක 20 ඉඳලා 30ට කවුද එන්නේ නැත්තේ මේකේ දැන් විස්ස ඉඳලා 30ට කවුද එන්නේ නැත්තේ මේකේ 20 අයිති 20 එනවා මේකට 30 එන්නේ නැහැ හරි එතකොට මේකෙත් කියමු ආ මේකේ 10 කියලා ලියන්න තිබුණා අකුරේ ඉලක්කමේ 10 සිට 20 දක්වා මේකේ මේ දෙවෙනි කාණ්ඩය මේ ඔක්කොම ටික ලියන්නේ ඈ 20 සිට 30 දක්වා මේ දෙවෙනි කාණ්ඩේ උත්තර නෙවෙයි ලියන්න පුතේ උත්තරේ පස්සේ ලියමු දැන් කාණ්ඩ ටික ලියා ගන්න තව මේකේ 30ට වැඩි ඒවා තිබ්බද ළමයි ආ 10ට අඩු ඒවා තිබ්බද නෑ නේද? ආ ඒක ඕනේ නෑ එහෙනම්. ඊළඟ 30 සිට 10ේ කාණ්ඩ කියපුවාම දැන් ඔතන තියෙන 35ට විතරයි. අපිට 35න් නවත්තන්න බෑ. අපි ලියන්න ඕන. මෙමුද. මේක නිකන් දාන්න. 30 40. 30 සිට 40 දක්වා. මෙන්න මගේ පුතා ඔකේ තියෙන 10ේ කාණ්ඩ ටික මම වෙන් කරගත්තා. හරිද? මේක 10ේ කාණ්ඩයක් කියලා ඔයාලා දැන් පෙවුනට 10යි 20යි අතර 10යි තියෙන්නේ කියලා ඇත්තම කිව්වොත් 10යි 20යි අතර 10ට වැඩියෙන් තියෙනවා කිව්වොත් විශ්වාස නැහැ. නිකන් බලමු. 10 11 12 මම බලන්නේ. 10 11 12 13 14
පහළව දාසේ දාහත දහට දහනවය විස්ස එතට එකොලහක් යනවන් ඒකන කිව්වේ කවුද එන්නෑ කියල කිව විස්ස එන්නෑ කිව්වේකට දැන් මේකෙන් දහයක් අපි ගණන් කරන්න කී ඉඳලාද ගණන් කරන්න ඇඟිලි විස්ස ඉඳලා කීර දහයක් එන්න කියන විස්සත් ගන්න විසි එක විසි දෙක විසි තුන විසි හතර ආන්න දැකද 29 වෙන් ඉවරනවා නේද 10 29 වෙන් ඉවරයි ඒ කියන්නේ 30 කාටද යන්නේ 30 මෙතෙන්ට යන්නේ දැන් මේ තියෙන පුතා ඔකේ තිබුණු කාණ්ඩ තුන දැන් ඔයා බලන්න ඔයාගේ මේ වුන්ත පත්‍ර සටහනේ වැඩියෙන් ඉලක්කම් තියෙන්නේ කොයි කාණ්ඩද අඩුවෙන් තියෙන්නේ කොයි කාණ්ඩද කියලා පොඩි දෙයක් තියෙන නෑ ඉලක්කම් ගන්න වැඩිම ගන්න පුතා මේ මං මේ කියනවා මේ කියනවා ප්‍රශ්නේ මොකක් තියෙන්නේ කොයි පිළිවෙලට ලියන්න ඕනද වැඩියෙන්ම ඉස්සරම් ඕන්නේ මං අහන්නේ වැඩියෙන්ම වචන ගානක් වැරදියට ලියපු ළමයි ගානක් ඉන්නේ හරිද වචන 10 20 අතරද 20 30 අතරද 30 40 අතරද ආ ඒක නෙමෙයි කියන්නේ වැඩියෙන්ම ළමයි ගානක් ඉන්නේ අහගන්නකො ළමයි ප්‍රමාණය මෙතනින් බලන්න ළමයි ප්‍රමාණය දැන් මට කියන්නකො 10 20 අතර ඉස්සර ඉලක්කම් කීයක් තියෙනවද පත්‍ර කොටස කියලා පත්‍ර කොටස ඉලක්කම් කීයක් තියෙනවද කියලා ගණන් කරලා කියන්න 10 20 අතර අර 10 10 ඉඳලා 20ට අඩුවේව කීයක් තියෙනවද කියන්න ආ ඉන්න මං කියන්නම් ඈ ඉන්න ඉන්න කියන්න දැන් මෙහෙම තියෙනවනේ 10 ඕකේ ආය 12 නේ තිබ්බේ 12 මෙන්න මෙහෙම ඉලක්කම් 20ට අඩුවේව කීයක් තියෙනවද පුතේ හා 10යි 20යි කාණ්ඩයට තියෙනවා දත්ත 13ක් දත්ත 13ක් ඊට පස්සේ 20 ගණන් කීයක් තියෙනවද කියන්න 30ට අඩුවේව ගණන් කරලා බලන්න හැමීට ආ එතන 12ක් තියෙන්නේ ගණන් කරලා බලන්න හරියට 12යිද 12යිනේ තියෙන්නේ හරියට අහගෙන ඉන්න ඊට පස්සේ පුතේ 30 ඉඳලා 40ට යනකම් 40ට නෑ 35ට තියෙනවනේ එතන කීයක් තියෙනවද 5ක් තියෙනවා මේ හොඳට බලන්න වචන 10ත් 20ත් අතර ප්‍රමාණයක් වැරදියට ලියපු ළමයි අහහ කී දෙනෙක් ඉඳලාද ඔව් 10 තුන් දෙනෙක් ඉඳලා වචන 20ත් 30ත් අතර ප්‍රමාණයක් වැරදියට ලියපු ළමයි 12 දෙනෙක් ඉඳලා වචන 30ත් 40ත් අතර ප්‍රමාණයක් වැරදියට ලියපු ළමයි 5 දෙනෙක් ඉඳලා හරිද මෙතන දැන් වැඩිම ළමයි ප්‍රමාණයක් ඉන්නේ කෝකෙද 10 10යි 20යි අතර එතකොට වැඩිම ප්‍රමාණයක් ප්‍රශ්නේ තව පොඩ්ඩක් කියවන්න පොඩ්ඩක් තේරුම් ගන්න ඕන හරියට බලන්න වැඩියෙන්ම දත්ත වැඩියෙන්ම හා අඩුයෙන්ම පිහිටා ඇති දත්ත වැඩියෙන්ම තියෙන්නේ උඩ මේකේනේ ඒකේ 10 යටතේ ඉලක්කම් 13ක් තියෙනවා එතකොට අපි ඒක ලියලම ලියමු වැඩිම තර ලකුණක් දාලා ලියන්න පුතේ වැඩිම දත්ත ගණනක් එමෙල් ලියන්න කලබල නැහැ වැඩිම දත්ත ගණනක් මම කියන එකම ලියන්න ඕනේ වැඩිම දත්ත ගණනක් වැඩිම දත්ත ගණනක් පිහිටා ඇත්තේ පිහිටා ඇත්තේ පිහිටා ඇත්තේ 10 20 කාණ්ඩයේය දැන් මේ 10 20 කාණ්ඩය කියලා පුතේ ඔයාගේ පුතේ මේක නැහැ නැති වුණාට ඔය උඩ පෙළිය ලියපු ඔක්කොම ඉලක්කම් 10ට වඩා වැඩි නේද 10ත් එක්ක 20ට වඩා අඩුයි නේද ඒ කියන්නේ ඔතන තියෙන්නේ වචන 10ත් 20ත් අතර ප්‍රමාණයක් වැරදියට ලියපු ළමයි ගාන එහෙම ළමයි කී දෙනෙක් හිටියද 13 දෙනෙක් හිටියා එහෙම ළමයි එහෙම ළමයි දැන් බලන්න අඩුවෙන්ම දත තියෙන්නේ කොයි කාණ්ඩයේද කියලා අඩුවෙන්ම තියෙන්නේ ඒ කියන්නේ අඩුම ළමයි ප්‍රමාණයක් ඉන්නේ වචන 30ට වඩා වැඩියෙන් වැරදියට ලියපු අය දැන් එතන ළමයි ඉඳලා තියෙන්නේ අඩු වෙන්නේ අතන ඉතින් බැරිම ළමයි ඉන්නේ ටික දෙනා ඉන්නේ එතන ළමයි ඔක්කොම කී දෙනාද හිටියේ 31 තුන් දෙනෙක් හිටියා ආය 5යි තියෙන ඔක්කොම 32 එක අතන 5යි ඔක්කොම තියෙන පුතේ ඒ කියන්නේ වචන 30ටත් වඩා වැඩියෙන් වැරදියට ලියපු ළමයි කී දෙනාද පන්තියෙම ඉඳලා තියෙන්නේ 5 දෙනයි ඒ කියන්නේ අඩුම ප්‍රමාණයක් අයිති වෙලා තියෙන කාණ්ඩය තමයි 30 සහ 40 අඩුම කාණ්ඩයට ලියමු 30 40 කාණ්ඩය මේක 13ත් මම ලියලා තියෙනවා ඈ 30 40 කාණ්ඩය මං කැමති ඒ ප්‍රශ්නය මේකේ දුන්න එක ලොකු දෙයක් ඒක හොඳයි හොඳ ප්‍රශ්නයක් ඒක ටිකක් හරි පොඩ්ඩක් හරි කල්පනා කරන්න දෙයක් තියෙනවා නම් එතන විතරයි තිබුණේ වැඩිම ළමයි පිරිසක් වැරදියට ලියලා තිබු වචන ප්‍රමාණය බලපුවාම වචන 10ත් 20ත් අතර ප්‍රමාණයක් අඩුම ළමයි ප්‍රමාණයක් වැරදියට ලියපු වචන ප්‍රමාණය බලපුවාම වචන 30ත් අතරලියත් මෙතන අඩුයි. ඇයි මෙතන මොඩියෝ ටිකයින් ඉන්නේ කොහොමද පන්ති?
මෝඩ මෝඩ නැට්ටෝ ටික මෙතන ඉන්නේ. අයි වචන දිහර වල වැඩියෙන් වැඩියෙන් ලියලා. හැබැයි එහෙම ළමයි හිටියේ කී දෙනයිද? පස් දෙනයි හිටියේ. අනිත් අය හොඳයි. අනිත් අයගේ ප්‍රශ්නයක් නැහැ. හොඳ අය ගොඩක් ඉඳලා තියෙනවා. හොඳයි. ගොඩක් ඇද. මොකද මෙයාලගේ වැරදිලා තියෙන්නේ වැරදුනොත් 10ක්. වැඩිමුණොත් 20ක්. අඩුමුණොත් 10ක්, වැඩිමුණොත් 20ක් නෙමෙයි 10. 9ක්. 20 යන්නේ මේකටනේ. අනිත් එකට 20 යන්නේ. 20 යන්නේ අනිත් එකට. එතකොට ඒකට හරියක් දාගන්න දිග හරියක්. ඒක හරි. ඒක හරියක් දාගන්න. අම්මෝ මොකද්ද මේ? හරි. ඒක හොඳයි මගේ. අපි අදට ළමයි මේ තුන්වෙනි ගාන සම්පූර්ණයෙන් හදලා ඉවර කරමුද? තුන්වෙනි ගානවත් හදලා ඉවර කරගත්තා නම් ඇති. ෆෝන් එකෙන් ඉන්න අයගමුත් මම මේ අහන්නේ. ඒකේ try එකක් දාලා බලමු. ඔක්කොම බැරුණා ටිකක් හරි හදමු. ටිකක් හදමු ටිකක් ටිකක්. ටිකක් හදමු. තුන්වෙනි ගාන ටිකක් හදමු. මේක අඳින්න නෑනේ අපිට. අපිට අඳින්න නෑනේ. අඳලා දීලා තියෙනවනේ දෙකම. මේ දෙකම අඳලා දීලා තියෙන්නේ. මොන මොනවද අඳලා දීලා තියෙන්නේ? කෑම මාරු. එකක් පාම් මාළු. පාම් මාළු. අනෙත් එක පළතුරු බීම. පළතුරු බීම. ඔන්නේ නං ආගන්න. මේක මගේ පුතා අර කියන වාගේ දිග පාඩමක්. මේකට කරන්න ඕන එකක්. ඔය මුලින් ලේසි වගේ දන්නවට එක එක ඒවා තියෙනවා මේක යකට. ගොඩක් දේවල් තියෙනවා. අලුතෙන් ගන්න ගොඩක් දේවල් තියෙනවා. අලුත් දේවල්. මං ගාන කියවනවා. නිකන් කම්මැලි කමට වගේ අහගෙන ඉන්න මෑ. හා. එක්තරා ආපන මේ ආපන ශාලාවක් කියන්නේ මොකද්ද? ආ කැම කන තන. හරියට හරි. ආපන ශාලාව. අපි කියන්නේ හෝටල් එකක් කියන්නේ. සිංහල දන්නේ නැහැ මං කිව්වේ සිංහල දන්නේ නැහැ. එක්තරා ආපන ශාලාවක දින 30ක් තුල එක් එක් දිනයේ අලවි වූ මාළු පාන් ප්‍රමාණය පළමු වුන්ත පත්‍ර සටහනේද පළතුරු බීම බෝතල් ප්‍රමාණය දෙවන වුන්ත පත්‍ර සටහනේද දැක්වේ. පළවෙනි එකේ මොනවද තියෙන්නේ අලවිච්ච? මාළු පාන් ගැන. පළවෙනි දවසේ මාළු පාන් 54යි. එහෙම නෙවෙයි තියෙන්නේ. දෙවෙනි දවසේ මාළු පාන් 55යි. ඊළඟ දවසේ 56යි. අන්න එහෙමයි තියෙන්නේ. අර පළතුරු බීම එකට යන්න පුතේ. පළවෙනි දවසේ පළතුරු බීම බෝතල් 8යි. දෙවෙනි දවසේ 9යි අන්තිම දවසේ 90 96යි පුළුවන් නේ කියව ගන්න පුළුවන් නේ මේ දෙක කියවන්න පුළුවන් වෙන්න ඕන ඔයාලට ඒ දෙක පළවෙනි එකේ මම කියවන්නම් ඉලක්කම් ටික නිකන් බලන්න ඉන්න ඈ මාළු පාන් 54යි 55යි 56යි කියවන්න බලන්න ඒ ටික 54යි 57යි 58යි ඇති ඈ හරි පුළුවන් අවුලක් නැහැ පළතුරු බීම 8යි 9යි 10යි 12යි 15යි කියවන්න බලන්න 20 20යි ආ හරි ඔය ඇති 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 අපේ අම්මු වැඩිත් එක්ක දාන්න මගේ පුතා අංක 3 කියලා අංක 3 කියලා දාන්න ඒක හොඳයි අංක 3 කියලා දාන්න මලේෂා ඒ මල් මල් මලේෂා මේ කට වගේම වැඩක් තියෙනවෝ නෑ පුළුවන් අය මට කලින් ලියමු බැරි නා මල්ලි කොට පස්සේ ලියමු බැරි කියලා එකක් තියෙනවද නෑ එහෙම එකක් නෑ ඒ වුණාට මෙහෙමයි මාට සමහර කරලා ගණන් හදන්න බැරියව තියෙනවා. ඕ දිනක අලවි වූ අවම මාළු පාන් ගණන මට මැසේජ් එකකින් එවන්න. එතකොට මම මේ මාළු පාන් ටික කනවා ඈ. මැසේජ් එකකින් එපුවා. අපරාධනේ. පළවෙනි එක. මේ මාළු පාන් එකෙන් බලන්න ඈ පුතේ මාළු පාන් වුන්ත පත්‍ර සටහනෙන් බලන්න. අඩුම ගාන 50 කීයද ළමයි? කියන්නේ 50 කීයද? ආ එවල එවල දැක්කනේ අපේ යාළුවට කින්නවා. අවුලක් නැහැ මෙතන ඉන්න අය කොහමවත් හොඳයි කටක් තියෙනවා වැඩක් තියෙනවා ටැග් ගාලා කියනවා මේ මැසේජ් එක තමයි පොඩ්ඩක් බලන්න රාෂ්මී හරි හරි නෑ එහෙම කියන්නේ නෑ ඔව් 54 මටද නෑනේ මලීෂා ඉතින් මට ඉතින් ක්ලාස් එකට ආපුවාම හැමෝම එක ළමයෙක් විතරයි නෑ මං ගැන කිව්වේ ඒක ඉවරයි දෙවැනි එකට අපි යන් අංක දෙක මේ මං අහන කොට කියන්නේ නෑ මං අහන්න කලින් කියන්න එපා මාත් පවුනේ දඩ බලන්න දිනක අලවි වූ උපරිම මාළු පාන් ගන්න කීයද මගේ පුතා උපරිම ගන්න මාළු පාන් වගේ බලන්න අගම එක ඕකේ පෙළියට දෙන්න ඕන අනිවාර්ය ආ එදා මාළු පාන්ම දන්නේ නැහැ කෑවේ නේ ළමයි 95යි හා දෙකක් ඉවරයි අන්ත තුන්වෙනි එක අංක 3 කියවමු අපි හැමීට ආ මං කියවන්න මාළු පාන් අලවියේ පරාසය පරාසය කියන්නේ මගේ පුතා වැඩිම එකයි අඩුම එකයි අඩු කරන්න ඕනේ නේ. දැන් වැඩිම එකයි අඩුම එකයි අපි දන්නවනේ. එහෙනම් හොඳයි. මේ දෙක කලින් හදක ලොකු දෙයක්. අපි 95න් 54ක් අඩු කරලා මට හොරෙන් උත්තරේ කියන්න. හයියෙන් කියන්න බෑ ඇහෙනවා. ඇහෙන්න දෙයක් නෑ. එයාලා හදලා උත්තරේ එවලා.
පන්සිල උස් හරි නම වැරදි දිර කිව්වා කියලා මට බය නෑ ඇහැ නෑ ඒ විහිළුවට පහෙන් හතරක් එකයි ඔයගේ උත්තරද මන්දයි වන්නේ නවය මේකට ප්‍රති 41 දාවි විරාශ තුන් වෙනි කොටස 41 නේද හතර මෑන් ලියමු හතර ඒකනේ මේ ලොකුවට තිබ්බට ඇද්දයක් නැහැ නේ ඇත්ත ඔය ලොකුවට හිටියට ඇද්දයක් නැහැ බය වෙන්න බෑ පොඩි නම් තව මෙහා පොඩි නම් තව ප්‍රශ්න ටික මොකොත් කියුවනේ නම මොකොත් කියුවනේ හතර වෙනි කොටස දිනක අලෙවි ඌ ආවම පළතුරු බීම් ආය පාරයන් මේ පළතුරු බලන්න යා කියන්න මගේ පුතා මේ අඩුම පළතුරු බීම් බෝතල් ගන්න කීයද දවසක අඩුම ගන්න බින්දුව යටයි නෙමෙයිද බින්දුව යටයි කියන්නේ ආ බින්දුව ඕනේ නැහැ 8යි තමයි 5 අත් මම මේකට දිනක අලෙවි ඌ උපරිම පළතුරු බෝතල් බීම ගණන එවන්න එවන්න උපරිම ගණන පුත 96යි 96යි ඒ පස්සෙනි එක 96 දාග පහක් හරි එකක් හරි මේකක් හරි එතකොට මේකේ උත්තර ටික ඔක්කොම තියෙනවානේ 41යි 96යි ඊට පස්සේ අපි යන්න ඕන පුතේ මේකේ 7 වෙනි කොටසට 7 වෙනි කොටස ආ 6 වෙනි එක 7 30 වැඩේ නැද්ද 6 6 බලමු කියවන්න බලන්න 6 88 පළතුරු බීම අලවියේ පරාසය හා 96 න් අඩු කරන්න ඕන කීයක්ද 8 96 න් 8ක් අඩු කරන්න ඕන 88 88 අවසාන කොටස 7 ඒක හැදුවේ නැහැ ඒක තමයි හොඳ ප්‍රශ්නේ මේකේ තියෙන හොඳම එක අගන්න කතාව අගන්න අදට අද අන්තිම එක මේකෙන් ඇති අදට මේකෙන් නවත්තම් ඇතිනේ වැඩිත් එක අපු මේ යන්න මාළු පාන් අලවිය හා පළතුරු බීම අලවිය සංසන්දනය කර ඔබේ නිගමනයන් ලියා දක්වන්න මේ බිස්නස් දෙකම බලලා පුතා ඔයාට නිගමනයක් ගන්න මොකද්ද මේ ගන්නෙ මොකද්ද නිගමනය ගන්නෙ මොකද්ද ලියලා තියෙන්නේ එක වැරදි මේක ඕන එක නෙමෙයි කියන්නේ කල්පනා කරන්න පොඩ්ඩක් හා හරි මම මේ කියන එක අහගෙන ඉන්නකෝ මෙතන ලියන්න තියෙන ඔබේ නිගමනයක් නිසා පුතා මේකේ ඒ පළවෙනි එක ආගෙන ඉන්න මේකෙදි ඔයගොල්ලෝ ලියන උත්තර එකට එකක් පොඩි පොඩි වෙනස්කම් තිබ්බා කියලා ගැටලුවක් නැහැ. හරිද? හැබැයි මම මේ කඩවල දෙක ගැන යම් දේවල් වගේක් කියනවා. මේ බලන්න. මාළු පාන් වල අඩුම කීයක් තිබ්බේ? 54යි. වැඩිම තිබ්බේ කියන මගේ පුතා. 95යි. ඒ කියන්නේ මේ කඩේට මාළු පාන් හදනකොට මාළු පාන් හදන කෙනාට දැන් මාළු පාන් හදන ප්‍රමාණය එයාට තීරණය කරගන්න හරි ලේසි. ඇයි වැඩිම කීයක් තිබ්බද? අඩුම 54යි. වැඩිම 95යි. ඒ කියන්නේ දැන් මෙතන පරාසය ආවේ කීයද? 41යි. එතකොට මම කියන එක තේරේ සමහරක්කට අහගෙන ඉන්න මගේ පුතා. මේ කඩේට සාමාන්‍යයෙන් හැමදාම මාළු පාන් ගන්න එන පිරිසක් ඉන්නවා මෙතන. මම මේ කියන එක තේරුම් ගන්න කොහොම හරි. හරිද? මේ කඩේට සාමාන්‍යයෙන් හැමදාම ඇවිල්ලා මාළු පාන් ගන්න පිරිසක් ඉන්නවා. ඒකයි මේ මෙතන ලොකු පරාසයක් ආවේ නැති මේක. තේනවද මං කියපේක? ඒ කියන්නේ මේ කඩේට එක්ක ඉස්කෝලයක් ළඟ තියෙන්නේ හැමදාම ඒ කඩෙන් මාළු පාන් විකිනන ප්‍රමාණයක ලොකු වෙනසක් යන්නේ නැහැ. ඒ කියන්නේ මාළු පාන් වෙළඳාම මේ කඩේ ස්ථීර වෙළඳාමක් වෙලා තියෙන්නේ. හැබැයි පළතුරු බීම වෙළඳාම බලන්න. අඩුම කීයද? 8යි. හොඳ වෙලාවට බම් පළතුරු බීම වෙන කොහෙන් හරි ගේන්නේ. මේ කඩේ එහෙම හදුවා නම් මොකද වෙන්නේ? දැන් මාළු පාන් හදලා විකුණන්න පුළුවන් දවස් 3කට පස්සේ? මාළු පාන් හදලා විකුණන්න පුළුවන් දවස් 3කට පස්සේ? බෑ. පළතුරු බීම එහෙමද? නෑ එහෙම නෙවෙයිනේ හරිද මේ එක දවසක 8ක් කරන් අනිත් දවසේ 96ක් එතකොට දැන් මේ පළතුරු බීම මේ කඩේට ගන්න එන මිනිසු ගාන ඇත්තටම මෙයාලා මේ එක්ක සංචාරකව පිරිසක් නේ මේ බිස්නස් එක පළතුරු බීම වලින් කඩේට ආදායමක් හදාගන්න බෑ අපේ මේ දවසට මෙච්චරක් විකුණයි කියලා පුළුවන් ද කඩේ මුදලට ආදායමක් හදාගන්න එක දවසකට ඊළඟ දවසේ 96යි කොහොමද හදාගන්නේ හදාගන්න බෑ මුදලාලිට තේරෙනවනේ හැබැයි මාළු පාන් එහෙම නෙවෙයි අඩුම බැලුවත් 50 හතරයි. එතකොට බය නැතුව එයාට මාළු පාන් 65ක් 70ක් හදලා තිබ්බද? හදලා තියන්න පුළුවන්. හැබැයි පළතුරු බීම එහෙම අරන් තියන්න පුළුවන්ද හැමදාම?
හැමදාම පළතුරු බීම වාහනයක් ආවත් ලොරිය ආවත් හැමදාම 90ක් විකිනුවා කියලා 90ක් ගන්න බෑ 90ක් ගන්න බෑ මොකද එක දවසක් කීයද විකිනලා තියෙන්නේ 8යි නේ එක දවසක 96යි 8යි විකුණන්නේ අද 10ක් දාලාද යන්න කියලා කිව්වොත් එහෙම ඒ 10 ගත්තට පස්සේ 80ක් විතර ඇවිල්ලා බීම නැද්ද බීම නැද්ද නෑ බීම නැද්ද නෑ බීම නැද්ද ගොඩ දෙනෙක් ඇවිල්ලා බීම නැද්ද කියලා අහහ යනවා අහනවනේ එක දවසක 96ක් විකුණනවා කියලා 96ක් 100ක් අරන් දාගත්තොත් එක දවසක ඇවිල්ලා 8ක් විකුණාට පස්සේ මුදලාලට බීම ගන්නවද පාරේ යනකොට අහන්න වෙනවා බීම ගන්නවද අහන්න වෙනවා හැබැයි පුතා බීම නිසා එහෙම අහන්න ඕනේ නෑ හදිසියේ මාළුපාම් මේ වගේ වුණා නම් අහන්න වෙනවා ඇයි මාළුපාම් විකුණන්න පුළුවන් වැඩි මුණොත් දවසයි නැත්තම් දෙකයි ඔව් නේද මේක කියන්න පුළුවන් නිගමනේ මේකයි මාළුපාම් අලවිය මේ කඩේ ස්ථීරයි මාළුපාම් අලවිය පිළිබඳව එයාලගේ තියෙනවා මේ ස්ථීර ඉන්නෝ කියනකම් වචනේ එන්නේ නැහැ නේද කියන්න එකක් එන්න ඕන එන්නේ නැහැ මේ මාළුපාම් අලවිය මේ කඩේට තියෙන ස්ථීර ආදායමක් තියෙන බිස්නස් එකක් හැබැයි පළතුරු බීම එහෙම එකක් නෙවෙයි ආදායම උච්චා වචනය වෙනවා ඒ මොකද්ද මිල ඉහළ පහළ යනවා ප්‍රමාණය ඉහළ පහළ යනවා පළතුරු බීම ප්‍රමාණය ටාගට් කරලා කඩේ ගියලා තියන්න බෑ හැබැයි මාළුපාම් නම් බය නැතුව 75ක් හදලා තිබ්බට ඇයි පුළුවන්නේ හදලා තියන්න. එහෙම කඩවල් කරනා මේක දන්නව හරියට. එයාලා හොඳට දන්නවා අපි කඩේ වැඩිපුර විකිනෙන්නේ මොනවද. එයාලා ඒ ටික හදනවා ඒක. එතකොට දැන් ඔන්න මේකට මම විස්තරයක් කිව්වා. මං අහන්නේ උත්තරේ නෙවෙයි මගේ පුතා. ඔය කියපු විස්තරේ තේරුණාද? ඔයාලා දාන મેසේජ් එකක් ඔය කියපු එක තේරුණාද? මාළුපාන් අලවිය ස්ථිරයි කඩේ. පළතුරු බීම අලවිය ස්ථිර නෑ කියලායි මං කියන්නේ. කියපු එක තේරුණා නම් අපි වගන්ති මල් දියලා දෙන්නම්. ඒක අවුලක් නෑ. වගන්ති දෙයමුවත් වගන්ති දෙකක්ම ලියමුකෝ මේ කොම්බ දෙකක් ලියලා දායන ලිපුවම කොහොමද කියන්නේ දෛනික ඒ කියන්නේ පුතේ ලියා ගන්න දෛනික දිනපතා ඔන්න වගන්ති දෙක ලියමු හොඳ ළමයි තේරුණා කියලා મેසේජ් එකක් දාලා හරීම හොඳයි මෙතන ඉන්න අය ඈ ඔව් ඇයිද මම බලන් හිටියන්නේ දෛනික මාළු පාන් අලවිය අලවිය මාළුපාන් අලවිය දෛනික මාළුපාන් අලවිය දෛනික මාළුපාන් අලවිය ඉන්න මගේ පුතා මේකට ගැළපෙන එකක් හදලා කියන්න දෛනික මාළුපාන් අලවිය එක වගන්තියක් ලියමු මෙම වෙළඳ සැලට මෙම වෙළඳ සැලට ස්ථීර ආදායමක් සහිත වෙළඳාමකි මටත් මතක නම් ඒක තමයි දරු මට ගොඩක් කලාවට මේ සිංහල භාෂාවේ වචන වල අකුරු අමතකයි ඒ කියන්නේ ගණිතයට එච්චර වැදගත් නෑ ඒක. කවදාවත් අකුරක් වැරදි කියලා ගණන් වල වැරද්ද දාන්නේ නෑ. ලියල තිබ්බනම් ඇති. මේකට අනිත් එකත් වෙනම ලියන්න මගේ පුතා. දැන් මේක බලාගෙන වට අනිත් එක ලියා ගන්න පුළුවන්ද? පුළුවන් වෙයි මං හිතන්නේ. බලන්න පොඩ්ඩක්. දෛනික මාළුපාන් අලවිය මෙන් වෙළඳසල්ට ස්ථීර ආදායමක් සහිත වෙළඳාමක්. හැබැයි පළතුරු බීම අලවිය ස්ථීර ආදායමක් තියෙන එකක් නෙවෙයි. හිටපු ගමන් 96ක් විකුණලා. ඊළඟ දවසේ බෝත් බෝතල්ලටයි. ඒක ඇවිල්ලා නිශ්චිත ආදායමක් තියෙන එකක් නෙවෙයි. පොළුවන් ලියා ගන්න. ඕ වා ඒකනේ ඔබේ නිගමනය ලියන්න. ඒකට මම කිව්වා දැන් ඔබේ නිගමනය කියපුවහම මගේ උත්තරෙ ඉල්ල හරියන්නේ නැහැ. රයිට්. හලතුරු බීම අලවිය අලවිය. ඒ කියන්නේ මේ පළතුරු බීම අලවිය මේකේ පුතේ මේ කඩේට ඒකාකාරව යන්නේ නැහැ මේක හැමදාම නේ දැන් ඒකාකාරව යන්නේ නැහැ මාළුපාන් එහෙම නෙවෙයි එක ප්‍රමාණයෙන් වාගේ විකිනෙනවා අපේ භාෂාවෙන් කිව්වොත් පළතුරු එහෙම නෙවෙයි ෂුවර් කරන්න බෑ ඒක තමයි කතාව එහෙම ලියන්න බෑ ෂුවර් කරන්න බෑ පළතුරු බීම අලවිය ඔව් දිගට ලිව්වට කමන්නේ නිශ්චිත එහෙම ලියමු අපි නිකන් වගන්තියක් ආදායමක් මේක රහිතම කියන්න බෑ මුතේ. සමහර දවස්වල තියෙනවනේ. හැබැයි කමන්න හරියන්න ඔයාලට ගැලපෙන්නේ නැහැ. බලාපොරොත්තු විය නොහැකි වෙළඳාමක් කියලා ලියන්න මම ලිව්වේ නැහැ. මම ලියන්නම්.
ඔයාලට කල්පනය කරලා කියන්න පුතේ පළතුරු බීම අලවිය නිශ්චිත ආදායමක් බලාපොරොත්තු විය නොහැකි වෙලඳාම්.